ආයුබෝවන් දවසේ ලග්න පලාපල සතියේ ලග්න පලාපල මාසයේ ලග්න පලාපල ඒ වගේම තමයි විශේෂ ග්‍රහමාරු පිළිබඳව සෑමදාම දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය subscribe කරන්න ඔබ සැමට තෙරුවන් සරණයි අද දවස නාත දෙවියන්ට අයිති දවසක් ඉතින් නාත දෙවියන් සිහි කරමින් ඔබට දවසේ වැඩ කටයුතු ආරම්භ කිරීමට හැකියාවක් තිබෙනවා නම් අද බොහෝම වැදගත් දවසක් ඔබට බවට පත්වේවි. ඒ වගේම තමයි නාත දෙවියන් ගැන සඳහන් කරොත් මතු බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරන දෙවි කෙනෙක් විදියට ඔබට ඔබගේ සිතුම් පැතුම් වලට අනිවාර්යෙන්ම එම ආශිර්වාදය ලබා ගැනීමේ හැකියාව අද දවස තුල පැහැදිලිවම පවතිනවා. ආයුබෝවන් වාසනාවන්ත සුභම සුභ දවසක් වේවා. අද 2022 දෙසැම්බර් මාස 21 වන බදාදා ඉර උදාව පෙරවරු 6:20ට ඉර බැසීම පස්වරු 6:03ට රාහු කාලය දිවා කාලයට හා රාත්‍රී කාලයට 12:20 සිට 1:49 දක්වා සුබ දිශාව උතුර මරු සිටින දිශාව නිරිත මේෂ ලග්නයේ උපන් ඔබට අද දවස තුල පවුලේ වැඩිහිටියෙකුට තරමක් අපලකාරී තත්ත්වයක් පෙනෙන්නට තිබෙනවා. ඔබගේ විවාහ ජීවිතය තුල පවතින සම්බන්ධතා වැඩිවන දිනයක් වගේම අද දවස තුල ඔබට අස්ථානගතව තිබූ දෙයක් පිළිබඳව සුභාරංචියක් ලැබේවි. ධන හිස් ආශ්‍රිත රෝගාබාධ තත්ත්වයන් මතු කරවීමේ තිබෙන්නා වූ ඉඩකඩ වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබට අද දවස තුල තරඟ විභාග සම්මුඛ පරීක්ෂණ ආදීෙන් ජය ලබා ගන්න පුළුවන් වගේම ඔබගේ වචනය බොහෝ දෙනෙකුට ප්‍රියදායක වන බවක් පෙනෙන්නට තිබෙනවා. ඉඩකඩම් ආශ්‍රිත කටයුතු වලින් ලාභ උපයා ගන්න පුළුවන් වගේම මිහිරි ආහාර පාන ලැබෙන දිනයක් ඔප්පුතිරප්පුව ආදියට අස්සන් තැබීමට අද දිනේ සුබදායකයි. ඒ වගේම තමයි ඔබට පුළුවන්කමක් තිබෙනවා නම් ගණ දෙවියන් වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භන්න. ඉතාමත්ම සුබයි. ජය වර්ණයේ රතු පැහැය ජය අංකය අංක 9. වෘෂභ ලග්නයේ උපන් ඔබට අද දවස තුල ගොවිතැන් කටයුතු ආදියෙන් වැඩි ලාභ උපයා ගන්න තරමක් අපහසු වේවි. ඒ වගේම තමයි ඔබගේ විවාහ ජීවිතය තුල සතුට ඈත් කරන දිනයක් වගේම උදරාබාධ නැත්නම් හම ආශ්‍රිත රෝගාබාධ තත්ත්වයන් හිසේ කැක්කුම් ආදීන් ප්‍රවේසම් වීම වැදගත් වගේම කරගෙන කටයුතු අද දිනේදී වෙනස් වීම වලට ලක් වෙන්න පුළුවන්. දවසේ වැඩි ප්‍රමාණයක් ඔබට මහන්සි ගතියක් දැනේවි. ඒ වගේම තමයි කලබලකාරී බවකුත් පෙනෙන්නට තිබෙනවා. බඩු බාහිර ආදී කැඩී බිඳී යාමේ අවදානමක් තිබෙනවා වගේම ඔබගේ ගෞරවයට හානිකර දේ සිදුවීමට ඉඩකඩ තිබෙන නිසා වචන භාවිතයේදී සැලකිලිමත්ව කල්පනාකාරීව කටයුතු කරන්න පුළුවන් කමක් තිබෙනවා නම් එලඟි තෙල් හෝ මුදවාපු කිරි පරිත්‍යාග කරන්න ඉතාමත්ම සුබයි. ජය අංකය 5 ජය වර්ණය නිල් පැහැය. මිතුන ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල බලාපොරොත්තු නොවූ ඥාතියෙකු හෝ මිත්‍රයෙකු ඔබ හමු වීමට පැමිණේවි. gedara dora suwa pahasu ඈත් කරන දිනයක් වගේම ප්‍රධානීන්ගේ අවධානයට අද දිනේදී ඔබ ලක් වෙන්න පුළුවන්. අධ්‍යාපන කටයුතු වල විශේෂ ප්‍රගතියක් පෙන්වනා වගේම උදරය නැත්නම් බාහුව ආශ්‍රිත රෝගී තත්ත්වයන් මතු කරවීමට ඉඩකඩ පවතිනවා. අලුත් මිතුරු සම්බන්ධතා ගොඩනැගෙන දිනයක් වගේම කලක් තිස්සේ සැලසුම් කර ආදායම් මාර්ගයක් ඔබට සඵල කර ගැනීමට හැකියාව ලැබේවි. ව්‍යාපාර කටයුතු වලට ඉතාමත්ම සුබදායකයි. ඒ වගේම තමයි ධාන්‍ය සහිත ආහාර හෝ තෙල් සහිත ආහාර දන් දීමට හැකියාවක් තිබෙනවා නම් ඉතාමත්ම යහපත්. ජය වර්ණයේ කොළ පැහැය ජය අංකයේ අංක 5. කටක ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල රූපලාවන්‍ය පොත්පත් සම්බන්ධ ව්‍යාපාර වලින් වැඩි ලාභත් කරගන්න පුළුවන්. හෘදයේ සම්බන්ධ ආබාධ තත්ත්වයක් පෙනෙන්නට තිබෙනවා වගේම ප්‍රේම සම්බන්ධතාවලට ඉතාමත්ම සුබයි. දූ දරුවන් දෙමව්පියන් අතර වෙනදාට වැඩි සම්බන්ධතාවයක් අද දවස් තුල ගොඩනැගේවි. මව්පස ඥාතියෙකුට තරමක් අපලකාරී දිනයක් ලෙස පෙනෙන්නට තිබෙනවා. නිවසේ බඩු භාණ්ඩ ආදිය ප්‍රවේශමෙන් පරිහරණය කරන්න කලබලකාරී බව අද දිනේදී ඔබට තරමක් අවාසි සහගත වේවි. ඒ වගේම තමයි වියදම් පාර්ශවය තරමක් අධික කරවන දිනයක් වගේම පුළුවන්කමක් තිබෙනවා නම් මිදි හෝ මිදි යුෂ පරිත්‍යාග කරන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණය ක්‍රීම් පැහැය ජය අංකය අංක 2.
සිංහලක්ණේ නුපන් ඔබට අද දවස තුල රැකියා කටයුතු ආදීදී ප්‍රධානින්ගේ උදහසට ලක්වීමට ඉඩකඩ තිබෙන නිසා කල්පනාකාරීව කටයුතු කරන්න අසනීපාදීෙන් සුවය ලැබීමට හැකියාව තිබෙනා වගේම සිදුවන අසාධාරණයක් පිළිබඳව බොහෝ දෙනෙකු ඔබ සමග සංවිධානය වේවි ණය ආදී ලබා ගැනීමේදී නම් ප්‍රවේශම් සහගතව කටයුතු කරන්න වෙනත් ආගමිකයන්ගේ හෝ පූජක පක්ෂයේ ඇසුර ලැබෙන දිනයක් වගේම සහෝදර සහෝදරියන්ට යහපත් දිනයක් ලෙස පෙනෙන්නට තිබෙනවා උසස් අයගේ ආධාර උපකාර ලබා ගැනීමට අද දිනේ සුබදායකයි ඔබට පුළුවන් කමක් තිබෙනවා නම් කැකුළු සහල් වලින් තනෝ කිරිබත් දානයක් ලබා දෙන්න ඉතාමත් මේ යහපත් ජය වර්ණයේ රතු පැහැය ජය අංකයේ අංක 1 කන්‍යා ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල හිතවත් අයෙකුගේ ත්‍යාග ලබා ගැනීමට හැකියාව ලැබෙනවා ඉඩකඩ තිබෙනවා රැකියා ස්ථානයේ තුල ඔබගේ කාර්යයන් වැඩි පිරිසකගේ ප්‍රශංසාවට ලක් වේවි උදරා බාධා ආදීන් ප්‍රවේශම් වීම වැදගත් වගේම මව් පාර්ශවයේ ලැබීම් සඳහා අද දින ඉතාමත්ම සුබදායකයි නිවසේ අලංකරණ කටයුතු සඳහා වැඩි දායකත්වයක් පෙනෙන්නට තිබෙනවා වගේම ඔබට ජලය ආශ්‍රිත කටයුතු වලින් පීඩාකාරී තත්ත්වයන් පෙන්눔 කරනවා ඥාති මිත්‍රාදීන් සමග කටයුතු කිරීමේදී ඉවසිලිවන්තභාවය වඩාත් වැදගත් වෙනවා පුළුවන් කමක් තිබෙනවා නම් කෝවිලකට හෝ පන්සලකට ධාන්‍ය වර්ග පූජා කරන්න ඉතාමත් මේ යහපත් ජය වර්ණය කොළ පැහැය ජය අංකය අංක 5 තුලා ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල බොහෝ පිරිසකගේ අප්‍රසාදයට පත්වීමට ඉඩකඩ තිබෙන නිසා කල්පනාකාරීව අද දවස තුල කටයුතු කරන්න ආගමික නැඹුරුව වඩාත්ම සුබදායකයි උදරයේ පහළ අසනීප ගති මතු කරනවා වගේම ව්‍යාපාර කටයුතු ආදියට අද දිනේ තරම්ම සුබදායක වෙන්නේ නැහැ හවුල් කරුවන් අතර මතභේද තත්ත්වයන් වර්ධනය කරවන්න පුළුවන් ඉඩකඩම් ආශ්‍රිත කටයුතු වලින් තරමක් පාඩු සිදු වෙනවා වගේම පවුලේ අයගේ උදව් උපකාර ඔබට තරමක් නොලැබී යාවි වාසස්ථාන පිළිබඳව ගැටලු ඇති කරනවා වගේම පුළුවන් කමක් තිබෙනවා නම් සතෙක් නිදහස් කිරීමට ආධාර උපකාර කරන්න ඉතාමත්ම සුබයි ජය වර්ණය නිල් පැහැය ජය අංකය අංක 6 වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල අධ්‍යාපන කටයුතු වල නිරත වන දූ දරුවන්ට ඔබේ මතක ශක්තිය වැඩි කර ගන්න පුළුවන් සහෝදරයෙකුගේ කටයුත්තක් පිළිබඳව යම් මතභේදාත්මක තත්ත්වයක් පෙන්눔 කරනවා වගේම කල්පනාකාරීව වැඩ කටයුතු කරන්න යකඩහා යන්ත්‍ර සූත්‍ර ආදී කටයුතු වල නිරත වන අයට වැඩි ලාභත් වෙනවා වගේම මිතුරු ඇසුරු සඳහා එතරම්ම සුබදායක දිනයක් නොවේ ධනලාභ ආදී හිමිකම් ඇති නිසා ලොතරැයි වාසනාව උරගා බැලීමට ඉතාමත්ම සුබදායකයි ඔබට නිවසේ පාවිච්චිය සඳහා පැරණි ගෘහ භාණ්ඩ පිළිබඳව වැඩි ඇල්මක් ඇති කරවන්නා වූ දවසක් ඔබට පුළුවන් කමක් තිබෙනවා නම් ඉර බැසීමට විනාඩි 45කට පෙර දුගින්ට යමක් පරිත්‍යාග කරන්න ඉතාමත්ම යහපත් ජය වර්ණයේ රතු පැහැය ජය අංකය අංක 9 ධනු ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල වෙනදා නොතිබූ සැහැල්ලුවක් මනසට දැනේවි නිර්මාණකරණයේ නියලී සිටින අයට මනා සංකල්පනා 15 දිනයක් ඒ වගේම තමයි සහෝදරයෙකුගේ කටයුත්තක් පිළිබඳව සුබ ආරංචියක් ඔබට ඇසේවි යටිපතුල ආශ්‍රිත වේදනාකාරී තත්ත්වයන් මතු කරනවා වගේම සතුටින් කාලය ගත කරන්න පුළුවන් දවසක් ශරීරයට වෙනදා නොතිබූ ශරීර ශනීපයක් දැනෙනවා වගේම මිහිරි ආහාර පාන ලැබෙන දිනයක් ගේ දොර වැඩ කටයුතු සහ අලංකරණය වෙනුවෙන් වැඩි කාලයක් ශ්‍රමයක් වැය කරනවා වගේම පුළුවන් කමක් තිබෙනවා නම් කළු තල පරිත්‍යාග කරන්න ඉතාමත්ම සුබයි ජය වර්ණය රන්වන් පැහැය ජය අංකය අංක 3 මකර ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල යහපත් දූ දරුවන් බලාපොරොත්තු වන අයට සුවිශේෂී වූ දවසක් ඉඩකඩම් නිවාස ආශ්‍රිත ව්‍යාපාරවල නියැලී සිටින අයට විශේෂ ලාභ හිමි කරනවා වගේම විනෝද ගමන් ආදියට වියදම් පාර්ශවය වැඩි වෙන්න පුළුවන් සතුරු කරදර ආදී ඉවත් වෙ යන දිනයක් මුත්‍රාබාධ ආදී ඇති කරවීමට ඉඩකඩ පවතිනවා උසස් අයගේ ආධාර උපකාර ලැබෙනවා වගේම රැකියාවේ උසස් වීම වලට ඉල්ලුම් කිරීමටද අද දිනේ සුබදායකයි තරඟ විභාග ආදීෙන් ජය හිමි වෙනවා වගේම උසස් අධ්‍යාපන කටයුතු වලට සුබදායක දවසක් ඔබට පුළුවන් කමක් තිබෙනවා නම් තිර පහක පහනක් දැල්වා ලක්ෂ්මී මෑණියන්ට පූජා කරන්න ඉතාමත් මේ යහපත් ජය වර්ණය නිල් පැහැය ජය අංකය අංක 8 කුම්භ ලග්නයෙන් උපන් ඔබට අද දිනය තුල රැකියා ස්ථානවලදී වෙනදාට වඩා
සුහදශීලී බවක් මතු කරවන දිනය වෙහෙසකර ගමන් බිමන් ආදී නිසා ඔබගේ ධනයට තරමක් හානි සිදු වෙන්න පුළුවන් ඒ වගේම තමයි කල්පනාකාරීව කටයුතු කරන්න කාලයක් සැලසුම් කළ කටයුතු කිහිපයක් ඔබට අද දිනය තුළ යථාර්ථයක් බවට පත් කරගන්න පුළුවන් ඒ සඳහා මිතුරන් කිහිප දෙනෙකුගේ විශේෂ උදව් උපකාරයක් හිමි වේවි පවුලේ වැඩිහිටියන්ගේද උදව් උපකාර බලාපොරොත්තු වෙන්න පුළුවන් දිනය වෙනදාට වඩා වැඩි උද්‍යෝගයක් අද දවස තුළ ඇති කරනවා වගේම ඔබට පුළුවන් කමක් තිබෙනවා නම් වියලි ආහාර හෝ තෙල් සහිත ආහාර දුප්පත් අයෙකුට පරිත්‍යාග කරන්න ඉතාමත් මෙහපත් ජය වර්ණය නිල් පැහැය ජය අංකය අංක 6 මීන ලග්නයෙන් උපන් ඔබට අද දවස තුළ ක්‍රීඩා භාණ්ඩ ආදී අලවියේ නියතු වන අයට විශේෂ ලාභ ඇති කරවන දිනයක් පාරම්පරික ධනය පිළිබඳව ඉල්ලුම් කිරීමට අද දිනේ සුබදායකයි වගේම රෝහල් සම්බන්ධ කටයුත්තක් වෙනුවෙන් හෝ ආගමික කටයුත්තකට වැඩි කාලයක් කැප කරાવી යටපතුල් ආශ්‍රිත වේදනාකාරී තත්ත්වයන් මතුවීමට ඉඩකඩ පවතිනවා මිතුරු සම්බන්ධතා සඳහා අද දිනේ එතරම්ම සුබදායක වෙන්නේ නැහැ වචන හුවමාරු වීමද සිදු වෙන්න පුළුවන් රැකියා ස්ථානවලදී ඔබ අද දවස තුළ විශේෂ ප්‍රශංසාවට නැත්නම් ඇගයීමට ලක් වෙන්න පුළුවන් පුළුවන්කමක් තිබෙනවා නම් උදෑසන ධාන්‍ය වර්ග පරිත්‍යාග කර දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත් මෙහපත් ජය වර්ණය රන්වන් පැහැය ජය අංකය අංක 3